ආයිබෝවන් කියලා පිළිගන්නවා SL Night Power YouTube channel එකේ තවත් අලුත්ම වීඩියෝ එකකට ඔයාලා හැමෝම අද අපි කතා කරන්නේ YouTube සම්බන්ධව. අපි මීට කලින් YouTube සම්බන්ධව කතා කරා YouTube channel එකක් හදන විදිය, brand account එකක් හදන විදිය, ඒ වගේම YouTube channel එකක් හදන්න කලින් අපි මොන වගේ දේවල්ද දැනගත යුත්තේ කියන දේවල්. අද අපි කතා කරන්නේ YouTube channel එක ප්‍රධානම settings එකක් වන upload settings. එහෙම නැත්නම් upload default කියන setting එක මෙන්න මේක යටතේ තියෙන settings ටික හදාගන්නේ කොහොමද කියලා. මේකෙන් වෙන දේ සරලවම කිව්වොත් අපි upload කරන හැම වීඩියෝ එකකටම පොදුවේ වෙන්න ඕන settings ටික තමයි අපි මේ විදිහට හදාගන්නේ. වැඩි කතා නැතුව දැන් අපි යමු අපි වීඩියෝ එකට. මෙන්න මේ upload settings ටික හරියට හදාගන්නේ කොහොමද කියලා බලන්න. හරි, දැන් මම මේ විදිහට මගේ පරිගණකයට ඇවිල්ලා ඉන්නේ. මම මේ විදිහට මගේ YouTube open කරගන්නවා. හරි, දැන් මේ විදිහට මම මගේ YouTube එකට ඇවිල්ලා ඉන්නේ. ඊට පස්සේ ඔයාලගේ මෙන්න මේ channel icon එක උඩ click කරන්න. ඊට පස්සේ ඔයාලට එන්නේ මෙන්න මේ වගේ තැනක්. මෙතනින් දැන් පල්ලෙහායින්ම තියෙනවා මෙන්න මේ විදිහට YouTube Studio කියන option එක. ඔයාලා මෙන්න මේ YouTube Studio කියන option එක උඩ click කරන්න. එතකොට අපි එන්නේ මෙන්න මේ වගේ තැනකට. ඔයාලට පේනවා ඇති මෙතන your channel කියන එකට පල්ලෙහායි dashboard, content, playlist, analyze, comments මෙන්න මේ වගේ tab කිහිපයක්ම තියෙනවා. මෙතන පල්ලෙහායින්ම තියෙනවා settings කියන tab එක. ඔයාලා දැන් මේ settings කියන tab එක උඩ click කරන්න. එතකොට අපි මෙන්න මේ විදිහට තවත් තැනකට යනවා. මේ settings කියන tab එක යටතේ අපිට මෙන්න මේ විදිහට general, channel, upload default, permissions, community මෙන්න මේ වගේ tab කිහිපයක්ම බලා ගන්න පුළුවන්. දැන් අපිට මෙතනින් ඕන වෙන්නේ මෙන්න මේ තුන්වෙනියට තියෙන upload defaults කියන tab එක. මම මේ විදිහට මෙන්න මේ tab එක උඩ click කරනවා. එතකොට අපි එන්නේ මෙන්න මේ වගේ තැනකට. දැන් ඔයාලට පේනවා ඇති මෙතනත් basic info, advanced settings කියලා කොටස් දෙකක් වෙන් කරලා තියෙනවා. මෙතන මෙන්න මේ basic info කියන එකේ උඩින්ම තියෙනවා title කියලා තැනක්. මෙතනින් වෙන්නේ අපි මොකක් හරි වීඩියෝ එකක් අප්ලෝඩ් කරනවා නම් අන්න එතන ටයිටල් එකේ තියෙන තැනට හැම වීඩියෝ එකකම ආදේශ වෙන්න ඕන දෙයක් මෙතන ටයිප් කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලගේ channel එකේ අප්ලෝඩ් කරන හැම වීඩියෝ එකකම මාතෘකාවට ඔයාලගේ channel එකේ නම දානවා කියමුකෝ. මම කියන්නේ උදාහරණයක් විදියට. ඒ විදියට ඔයාලගේ channel එකේ ඔයාලා අප්ලෝඩ් කරන හැම වීඩියෝ එකකම මාතෘකාවට ඇතුළත් වෙන්න ඕන දෙයක් තියෙනවා නම් ඔයාලා මෙතන ටයිප් කරන්න ඕනේ. මම මේ විදියට මෙතන SL Night කියලා ටයිප් කරන්න. හරි, ඊළඟට මෙතන තියෙන්නේ description කියලා. මෙතනත් ඔයාලට පුළුවන් ඔයාලගේ channel එකේ අප්ලෝඩ් කරන වීඩියෝ වල description එකේ හැම වීඩියෝ එකකම description එකට අයත් වෙන පොදු කොටස් ටිකක් ඔයාලා අප්ලෝඩ් කරනවා නම් අන්න ඒ ටික මෙතන ටයිප් කරගන්න. මේකට ඔයාලට පුළුවන් ඔයාලගේ contact number, ඒ වගේම ඔයාලගේ channel එකේ පොදු tag කීපයක් කියනවා නම් අන්න ඒ වගේ දේවල් මෙන්න මේ වගේ දේවල් මෙතන ටයිප් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලගේ group මොනවාරි තියෙනවා නම් අන්න ඒවත් මෙතන දාගන්න පුළුවන්. මම මේ විදිහට මගේ channel එකට දාන්න හදාගත්ත ටිකක් තියෙනවා. මම ඒ ටික open කරගන්න යන්නම් මෙන්න මේ විදිහට. මෙන්න මේ note file එකේ තමයි ඒ ටික තියෙන්නේ. ඔයාලට පේනවා ඇති මුලින්ම මම මගේ playlist ටික මේ විදිහට හදාගෙන තියෙනවා. ඊට පස්සේ මගේ contact number ටික මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේම මගේ channel එකට අවශ්‍ය වෙන පොදු tag කීපයකුත් මේ විදිහට මෙතනින් බලා ගන්න පුළුවන්. මේ විදිහට ඔයාලගේ channel එකට ගැලපෙන ටිකක් හදාගෙන එතනට දාගන්න. මම මේ විදිහට මේ ටික ඔක්කොම select all කරලා control C ගහලා copy කරගෙන මෙන්න මෙතන ඇවිල්ලා control V ගහලා paste කරගන්නවා. ඔයාලටත් පුළුවන් ඔයාලගේ channel එකට ගැලපෙන ඔයාලා කැමති විදිහකට මෙන්න මෙතන මේක හදාගන්න. හරි, දැන් අපි තව ටිකක් පල්ලෙහාට යමු. ඊළඟට තියෙනවා visibility කියලා option එකක්. මේක යටතේ අපි පුළුවන් අපි channel එකට වීඩියෝ එකක් අප්ලෝඩ් කරද්දී ඒක තියෙන්න ඕනේ මොන වගේ තත්යකද කියලා. උඩම තියෙනවා public කියන option එක. ඒ කියන්නේ අපේ channel එකට වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගමන්ම ඒ වීඩියෝ එක public වෙනවා. ඊට පස්සේ තියෙන්නේ private කියන option එක. ඒකෙන් වෙන්නේ අපි වීඩියෝ එකක් YouTube එකට අප්ලෝඩ් කරලා ඉවර වුණාම ඒක මුලින්ම යන්නේ මෙන්න මේ private කියන option එකට. ඒ කියන්නේ මේ වීඩියෝ එක කාටවත් බලන්න බෑ. මේක අපේ channel එකේ අපිට විතරක් බලන්න පුළුවන් විදිහට තැන්පත් වෙලා තියෙනවා.
අපිට ඕන settings ටික හදාගෙන ඉවර වෙලා අපිට මේක public කරගන්න පුළුවන්. ඊට පස්සේ මම ඒකින්ද මෙතනින් මේක private කියලා දාන්නම්. unlisted කියන එක නම් එච්චර වැදගත් වෙයි කියලා මං හිතන්නේ. ඊළඟට තියෙන්නේ tag කියන option එක. මේකෙන් වෙන්නේ අපි YouTube channel එකට වීඩියෝ එකක් upload කරද්දී පල්ලෙහායින් තියෙනවා වෙනම tag දාන්න තැනක්. මං කියන්නේ hashtag නෙමේ. පල්ලෙහායින් තියෙනවා වෙනම tag දාන්න තැනක්. අන්න එතන ඇතුළත් වෙන්න ඕන පොදු tag තියෙනවා නම් ඔයාලා මෙතන ඇතුළත් කරගන්න පුළුවන්. ඒකත් ඔයාලගේ හැම වීඩියෝ එකකටම automatically add වෙනවා. මම මේකටත් දාගන්නම් SL night කියලා. මේ විදිහට ඔයාලගේ channel එකට ගැලපෙන දෙයක් තියෙනවා නම් ඔයාලට මේ විදිහට type කරලා මෙතනට දාගන්න පුළුවන් tags යටතේ. අපි මේවා add වෙන තැන්, ඒ කියන්නේ අපි වීඩියෝ එකක් upload කරද්දී මේවා add වෙන තැන් අපි වීඩියෝ එකේ ඉස්සරහට කතා කරමු. ඊළඟට මම යන්නේ මෙතන මේ advanced settings කියන එකට. advanced settings කියන එකට ගියාම අපිට උඩින්ම බලා ගන්න පුළුවන් license කියලා option එකක්. ඒක නම් standard YouTube license කියන එකම ඔයාලා තියාගන්න. ඊට පස්සේ category කියන එකෙන් අපිට පුළුවන් අපේ වීඩියෝ අප්ලෝඩ් වෙන්නේ මොන වගේ category එකකටද කියලා ඔයාලට මේ වගේ ඔයාලගේ channel එකට අනුව ඔයාලගේ channel එකට ගැලපෙන category එකක් තෝරගන්න පුළුවන්. මගේ channel එක නම් මෙතනින් යන්නේ මේ science and technology කියන category එක යටතේ. ඒ වගේ ඔයාලත් ඔයාලගේ channel එකට ගැලපෙන category එකක් මෙතනින් තෝරලා දෙන්න. ඊළඟට තියෙන්නේ මෙතන language and caption certification කියන option එක. එතනත් උඩින්ම තියෙනවා video language කියන option එකක්. මෙතනින් ඔයාලගේ වීඩියෝ එක කරන්නේ මොන වගේ language එකකින්ද කියලා ඔයාලට තෝරලා දෙන්න පුළුවන්. මම මගේ වීඩියෝ කරන්නේ සිංහල භාෂාවෙන් හින්දා මෙතනින් සිංහල කියන එක තෝරලා දෙන්නම්. ඊළඟට තියෙනවා මෙතන caption certification කියලා option එකක්. ඒකෙනුත් ඔයාලට පුළුවන් මේ විදිහට ඔයාලගේ channel එකට ගැලපෙන option එකක් තෝරලා දෙන්න. මේක නම් මම මෙතනින් none කියන එක දෙන්නේ. හරි. ඊළඟට තියෙනවා title and description language කියලා option එකක්. මෙතනින් ඔයාලට පුළුවන් ඔයාලගේ වීඩියෝ එකේ title එක සහ description එක ඔයාලා හදලා තියෙන්නේ මොන භාෂාවකින්ද කියලා තෝරලා දෙන්න. මම මගේ description එකේ ගොඩක් ඒවා තියෙන ඉංග්‍රීසියෙන් හින්දා මේ විදිහට ඉංග්‍රීසි කියන language එක තෝරලා දෙන්නම්. හරි. ඊට පස්සේ පල්ලෙහායින් තියෙනවා comment කියලා option එකක්. මේක යටතේ ඔයාලට පුළුවන් ඔයාලගේ channel එක ඔයාලා upload කරන වීඩියෝ වල comment section එක මොන වගේ වෙන්න ඕනද කියලා හදන්න. මෙතන allow all comments කියන එකෙන් ඔයාලගේ channel එකට ඕන කෙනෙක්ට ඕන comment එකක් දාන්න පුළුවන්. ඒ වගේම මෙතන දෙවනියට තියෙන option එකෙන් ඔයාලගේ channel එකට නොගැලපෙන වචන, එහෙම නැත්නම් ඔයාලගේ channel එකට නුසුදුසු වචන ඔයාලගේ comment section එකෙන් ඉවත් වෙන විදිහට හදන්න පුළුවන්. ඊළඟ option එකක් අන්න ඒ වගේ එකක්. ඊට පස්සේ disable comments කියන එකෙන් ඔයාලට පුළුවන් ඔයාලා upload කරන හැම වීඩියෝ එකකටම කාටවත් comment දාන්න නැති විදිහට හදාගන්න. ඊළඟට මෙතන තියෙන option එකෙන් පුළුවන් ඔයාලගේ වීඩියෝ එකට කී දෙනෙක් like කරලා තියෙනවද කියලා ඔයාලගේ audience එකට පේන්න නැති වෙන්න වගේම පේන්න හදාගන්න. මේ ටික් එක දාලා තිබ්බොත් වෙන්නේ audience එකට කී දෙනෙක් like කරලා තියෙනවද කියලා පේන එක. ඒ වගේම මේ ටික් එක off කරලා තිබ්බොත් වෙන්නේ audience එකට ඔයාලගේ වීඩියෝ වලට කී දෙනෙක් like කරලා තියෙනවද කියලා පේන්නේ නැති එක. හරි. මේ settings ටික ඔයාලා කැමති විදිහකට හදාගෙන මෙතනින් මේ save කියන එක දෙන්න. එතකොට මේ විදිහට load වෙලා අපේ මේ settings ටික save වෙනවා. අපි ආයෙත් ගිහිල්ලා බලමු අපේ settings ටික save වෙලාද කියලා. ඔයාලට පේනවා ඇති අපේ settings ටික මේ විදිහට save වෙලා තියෙනවා. හරි. දැන් මම වීඩියෝ එකක් අප්ලෝඩ් කරලා පෙන්නන්නම්. අපි අර කතා කරපු දේවල් එහෙම නැත්නම් අපි හදාගත්ත settings ටික ඒ විදිහටම add වෙනවද කියලා බලන්න. දැන් මම මේ විදිහට මගේ channel එකට වීඩියෝ එකක් අප්ලෝඩ් කරලා පෙන්නන්නම්. අපි අර හදාගත්ත settings ටික ඒ විදිහට තියෙනවද කියලා බලන්න. මම මේ විදිහට දැන් මේ වීඩියෝ එක අප්ලෝඩ් කරනවා. හරි. ඔයාලට පේනවා ඇති title කියන තැන අපි දාගත්ත title එක මේ විදිහට add වෙලා තියෙනවා. ඒ වගේම description එකටත් මේ විදිහට අපි දාගත්ත description එක add වෙලා තියෙනවා. ඒ වගේම තව පල්ලෙහාට ගියාම මෙතන මේ tag දාන තැනටත් SL night කියලා අපි දාගත්ත tag එක add වෙලා තියෙනවා. ඔයාලට පේනවා ඇති. ඒ වගේම මෙතන video language කියන තැනට සිංහල add වෙලා තියෙනවා. මෙතන none. ඒ වගේම recording date කියන එක add වෙන්නේ නැහැ. ඒක අපි දාන්න ඕනේ. ඒ වගේම මෙන්න මෙතන comment section එක මොන වගේ දෝනේ කියලාත් මෙතන හැදිලා තියෙනවා. ඊට පස්සේ තව ටිකක් පල්ලෙහාට ගියාම මෙන්න මෙතනත්
show how many viewers like කියන ටික් එක අපි දාපු විදියට හැදිලා තියෙනවා. හරි. දැන් අපි මෙතනින් next කියන එක දෙමු. ඒක අපි හදාගත්තේ නෑ. හරි. මෙතන ආපුවාම දැන් ඔයාලට පේනවා ඇති අපි private කියලා දීලා තිබ්බේ මේ වීඩියෝ එක අප්ලෝඩ් වෙද්දිම යන්න ඕන තැන. ඒ විදිහටම මේකත් මේ private කියලා ඇවිල්ලා තියෙනවා. ඊට පස්සෙත් අපි මේක next කියන එක දෙමු. හරි. ඊට පස්සේ අපි යන්නේ මෙතනින් මේ content කියන tab එකට. මේ tab එක යටතේ ගියාම අපිට මෙන්න මේ වීඩියෝ එක බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මේක private යටතේ තියෙන්නේ. ඒ වගේම title එක add වෙලා තියෙනවා මේ විදිහට. දැන් ඔයාලට තේරෙනවා ඇති මෙන්න මේ upload default කියන settings ටික හදාගත්තාම මොන වගේ දේවල් අපිට කරන්න පුළුවන් වෙන්නේ කියලා අපිට අපේ channel එකට අදාළ පොදු කොටස් ටිකක් ඒ කියන්නේ අපේ channel එකට අදාළ වෙන පොදු දේවල් ටිකක් මේ විදිහට හදලා තියලා තියන්න පුළුවන් හැම වීඩියෝ එකටම අප්ලෝඩ් වෙන විදිහට මේ විදිහට තමයි අප්ලෝඩ් settings ටික අපි හදාගන්නේ. දැන් ඔයාලට හොඳ අවබෝධයක් ලැබෙන්න ඇති මෙන්න මේ අප්ලෝඩ් settings යටතේ අපිට YouTube එකට වීඩියෝ එකක් අප්ලෝඩ් කරද්දී මොනතරම් වාසියක් ලබා ගන්න පුළුවන්ද කියලා. ඒ වගේම මෙන්න මේ අප්ලෝඩ් settings වලින් අපිට කරගන්න පුළුවන් මොනවද කියලාත් ඒ වගේම මෙන්න මෙතන තියෙන මේ settings ටික හරියටම හදාගන්නේ කොහොමද කියලාත් දැන් ඔයාලට හොඳ අවබෝධයක් ලැබෙන්න ඇති. YouTube channel එකක් කරන ඔයාලට අද වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. ඒ වගේම වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් අනිවාර්යෙන්ම කමෙන්ට් එකක් විදිහට අපිට යොමු කරන්න. ඒ වගේම තාමත් ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් මේ වගේ වටිනම අලුත්ම වීඩියෝ බලන්න ඔයාලා අපේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ළඟටම ගෙන්න ගන්න. ඊට එහා තියෙන bell icon එකත් all දාලා තියාගන්න. ඒ වගේම channel එකේ about එකට ඔයාලට ගිහිල්ලා පුළුවන් අපේ Facebook සහ Instagram page follow කරන්නත් Telegram සහ WhatsApp group සමග සම්බන්ධ වෙන්නත් Telegram සහ WhatsApp ඔස්සේ මා සමග direct සම්බන්ධ වෙන්නත් ඔයාලට පුළුවන්. තවත් අලුත්ම වටිනම වීඩියෝ එකකින් අපි එනකම් මෙන්න මේ වීඩියෝ ටිකත් ඔයාලා බලලා නැත්නම් මේ වීඩියෝ ටිකත් ඔයාලා බලන්න.